හෙලෝ කොහමද ඔයාලට? ඉතින් අද අපේ ගෙවල් පැත්තට උදේ ඉඳන් වහින දවසක්. මට හිතුණා වෙනස දෙයක් හදන්න ඕනේ කියලා. අපි බලමු ඉතින් අපි අද වඩලප්පමක් හදන්න තමයි හිතාගෙන ඉන්නේ. මම මේ හදන්න යන වටලප්පන් රෙසිපි එකේ ප්‍රමාණයන් ටික අරන් තියෙන්නේ 4 දෙනෙක් සඳහා පමණයි. ඔයාලට ඊට වඩා ගන්න අවස්ථාවක් තියෙනවා නම් මීට වඩා අමුද්‍රව්‍ය ප්‍රමාණය වැඩි කරලා අවශ්‍ය ප්‍රමාණයට වඩලප්පන් හදාගන්න පුළුවන්. වඩලප්පන් රෙසිපි එකට අවශ්‍ය දේවල් ගැන ඔයගොන්ට මොන හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. අපිට වඩලප්පන් රෙසිපි එක හදන්න අවශ්‍ය දේවල් ටික තමයි මේ තියෙන්නේ. මුලින්ම බිත්තර 4ක් ගන්න. පොඩි බිත්තර වලින් ගන්නවා නම් බිත්තර 5ක් ගන්න. ලොකු බිත්තර නම් 4ක් ඇති. හොඳ උකු මිටිකිරි කෝප 1/4යි. අඬු කෝප වලින් ගන්න. හොඳ හකුරු බෑයක්. සීන් ග්‍රෑම් 50ක්. ওই ටික තමයි අපිට ඕනි වෙන්නේ. මට කියන්න අමතක වුණානේ. අපිට වැයිලා තේ හැඳකුත් ඕන. ඒ වගේම ඔයගොල්ලෝ රස අනුව කැමති නම් විතරක් ලුණු චූට්ටක් වෙන්න දාගන්න. මේ ටික තමයි ඉතින් අපි වඩලප්පම හදන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. එහෙනම් ඉතින් අපි බලමුකෝ දැන් ඊළඟට වඩලප්පම හදන්නේ කොහොමද කියලා. මුලින්ම කටපළල් ගැඹුරු භාජනයක් ගන්න. ඊට පස්සේ මුලින්ම බිත්තර ටික එකතු කරන්න. බිත්තර ටික හොඳින් කලවම් කරන්න විනාඩි 2ක් විතර. සීනි ග්‍රෑම් 50 එකතු කරන්න. සීනි ටිකක් දිය වෙනකන් හොඳින් කලවම් කරන්න. ඊට පස්සේ හකුරු ටිකක් දාගන්න. ඒකත් කලවම් කරන්න. කලවම් කරන ගමන් වැයිලා තේ හැන්දයි ලුණු චූට්ටයි එකතු කරන්න. එකතු කරලා හොඳට විනාඩි 10ක් විතර හොඳින් කලවම් කරන්න. කලවම් කරන ගමන් පොල් කී ටිකත් ඒකම එකතු කරන්න. ඒකත් හොඳට විනාඩි 2ක් විතර වගේ යනකම්ම කලවම් කරන්න. ඒකේ තියෙන හකුරු එහෙම සීනි ඔක්කොම දිය වෙනකම් හොඳින් කලවම් කරන්න.
කලවම් කරලා ඉවර වෙලා ඊට පස්සේ අපි ලෑස්ති කරගත්තේ තැටියට මේ මිශ්‍රණය ගොට්ටකින් පෙරලා දාගන්න. ස්ටීමර් කරන භාජනයේට මේ තැටිය තියලා තැටිය උඩින් ලන්ච් ෂීට් එකකින් වසා ගන්න. වහලා ඒකේ මැද සිදුරු 4-5ක් ඉරටු කෑල්ලකින් විද ගන්න. ඊට පස්සේ හොඳින් හුමාලෙන් තම්බ ගන්න. විනාඩි 25ක් විතර. විනාඩි 25කට පස්සේ තැටිය එළියට අරගෙන තැටියේ ලන්ච් ෂීට් එක අයින් කරලා ඉරටු ගෑල්ලක් මැද්දට ගහලා බලන්න හොඳින් වටලප්පම තැම්බිලාද කියලා. හොඳින් තැම්බිලා නම් ඉරට්ටේ ගෑවෙන්නේ නැහැ. තැම්බිලා මදි නම් ඉරට්ටේ ටිකක් ගෑවෙන්න පුළුවන්. එතකොට ආපහු විනාඩි 5ක් විතර හුමාලෙන් තැම්බෙන්න ස්ටීමරයට දාන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට වල්ලප්පන් තැටිය පැයක් විතර පැත්තකින් වහලා තියන්න නිවෙන්න. හොඳින් නිවුණාට පස්සේ ෆ්‍රිජ් එකට දාන්න. ෆ්‍රිජ් එකට දාලා පැය භාගයක් විතර තියාගෙන ඕගොල්ලන්ට පුළුවන් පිගානකට අනිත් පැත්තට හරව ගන්න. ඊට පස්සේ රස බලන්න පුළුවන්. ඔයගොල්ලොත් වල්ලප්පන් හදලා වල්ලප්ප මේ රස බලලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොනවා හරි දැනගන්න තියෙනවා නම් ඒකටත් කමෙන්ට් එකක් දාන්න. අවශ්‍ය දේවල් මම ඔයගොල්ලන්ට කියන්නම්. එහෙනම් තව වීඩියෝ එකකින් තව දවසක අපි හම්බ වෙමුකෝ. ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා.